කොහොමද ඔයාලට good morning. අද මම ඇවිල්ලා ඉන්නේ IKEA එකට අපොස්සරයක් අපේ walk-in wardrobe එකට බඩු වගේක් බලන්න. ඉතින් මම බලන්නම් පොඩ්ඩක් පොඩි වීඩියෝ එකක් කරගන්න ටිකක් කලබලේ කරන shopping එකක්. ඒ වුණාට බලන්න මොන හරි කරන්න පුළුවන්ද කියලා පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක්. ඕකේ එහෙනම් ඇතුළේදී හම්බ වෙමු. ඔන්න ඉතින් ඉස්සෙල්ලාම අපි මගේ ඔෆිස් රූම් එකටත් පොඩ්ඩක් ෆර්නිචර් බලන්න ඕනි කියලා හිතුවා. මොකද මගේ දැනට තියෙන ටේබල් එක වෙනස් කරලා පොඩ්ඩක් ලොකු මෙන්න මේ වගේ L shape එකක් තමයි බලන්නේ. මොකද මම ගොඩක් ගෙදර ඉඳන් වැඩ කරන්නේ. ඒ නිසා පොඩ්ඩක් comfortably ඉන්න ඕනේ. පොඩ්ඩක් මේ work station එක වෙනස් කරගන්න ඕනි කියලා හිතුවා. මට පහසු වෙන විදිහට. ඉතින් අපි අද ටේබල් එකයි මට චෙයා එකකුයි ෆුට් රෙස්ට් එකයි තව ෆයිලින් කැබිනට් එකක් ගන්නත් කියලා තමයි බලන්නේ. ඉතින් මට හරියන මේසයක් තමයි දැන් මේ හොයන්නේ. ඉතින් ඕගලන්ට මෙහි ඇවිල්ලා එකපාරට මේ IKEA වගේ තැන් වලින් අලුතෙන් බඩු ගන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ පොඩ්ඩක් සෙටල් වෙලා ජොබ්ස් හොයාගෙන පොඩ්ඩක් ඔයගලන්ගේ ආර්ථිකය ටිකක් හොඳ වුණාම මේ වගේ තැන් වලින් ගන්න පුළුවන් බඩු. නැත්තම් ඔයගලන්ට පුළුවන් Facebook marketplace හරි එහෙම නැත්තම් eBay වගේ දේවල් වලින් ගන්න එකපාරට ලොකු ගණන් අතේ තියෙන සල්ලි වියදම් කරගන්නේ නැතුව. ඉතින් මේ වගේ මට පහසු පුටුවක් තමයි මම හොයන්නේ. මොකද මට මේ කොන්දේ ප්‍රශ්නයක් තියෙනවා. වැඩි වෙලාවක් වාඩි වෙලා ඉන්නකොට මට ටිකක් අමාරුයි. දැන් මේ තියෙන්නේ ෆයිලිං කරන්න පුළුවන් මේක $18ක්. ඉතින් ඕගලන්ට ඔෆිස් රූම් එකකට එහෙම නැත්නම් ඕගලන්ගේ ස්ටඩි රූම් එකකට වගේ අවශ්‍ය බඩු ඕන තරම් මේකෙන් ගන්න පුළුවන් මේ IKEA එකෙන්. එක විදිහේ පුටු අනිත් උපකරණ මේස වගේ දේවල් ඉතින් හැම එකම තෝරලා ගන්න පුළුවන් ඕගලන්ගේ බජට් එකේ හැටියට. හැබැයි ඉතින් ඕගොල්ලෝ දැන් ඉඳ ගන්න පුටු වගේ එක නම් සාමාන්‍ය ඉතින් ඕගලන්ට පහසු එකක් වෙන්න ඕනේ. නැත්නම් ඕගලන්ගේ කොන්ද අමාරු ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් මගේ දැනට තියෙන ඔෆිස් චෙයා එක මම ඒක අයින් කරලා අපි අලුතෙන්ම ගන්න කියලා හදන්නේ. පල්ලෙහා තිබිච්ච ඔෆිස් රූම් එකේ තිබිච්ච ටේබල් එක අපි උඩ TV ලොබි එක පොඩි ස්ටඩි ඒරියා එකක් කරා. ඉතින් ඒකට අවශ්‍ය දේවලුත් ගන්න කියලා හදන්නේ. පුටුවක් මෙතෙන්ට අවශ්‍යයි. ඉතින් මේ මේසේ පල්ලෙහා තිබිච්ච මේසේ අපි උඩට දාලා මොකද උඩ එහෙමම පාවිච්චි වෙන්නේ මට අවශ්‍ය විදිහට තමයි මගේ ඔෆිස් රූම් එක හදාගන්නේ. මොකද මම ගොඩක් වෙලාවට ගෙදර ඉඳන් වැඩ කරන්නේ. මට ගොඩාක් වෙලා එක තැන වාඩි වෙලා ඉන්න නම් මම පහසු විදිහට වැඩ කරන්න ඕනේ. ඉතින් ඒක හරි වැදගත්. ඕගොල්ලන්ගේ පොස්චර් එක ඕගොල්ලෝ වාඩි වෙලා ගොඩක් වෙලා ඉන්නකොට ඕගොල්ලන් හරියට වාඩි වෙන්න ඕනේ. එහෙම නැත්නම් තමයි ඔය කොන්ද ප්‍රශ්න ඒ වගේ දේවල් වෙන්නේ. ඉතින් ඕගලන්ට මේ වගේ ඇවිල්ලා කාලයක් සෑහෙන ගත කරලා IKEA එකේ බඩු තෝරලා ගන්න පුළුවන්. ඕගලන්ට අතේ තියෙන මුදල් ප්‍රමාණය හැටියට සමහර ඒවා ටිකක් අඩු කරලා දාලා තිනවා. මේ වගේ chest of drawers තියෙනවා. ඒ වගේ ඔෆිස් එකකට අවශ්‍ය ගොඩාක් බඩු තියෙන. ඉතින් අපිට දැනට ඔෆිස් රූම් එකේ බඩු වගේක් තියෙනවා. ඉතින් ඊට අමතරව තමයි සමහර දේවල් මම රිප්ලේස් කරන්න හදන්නේ මගේ වැඩ කරන්න පහසුව පිණිස. අනිත් එක ඔයගලන්ට කියන්න ඕනේ මේ IKEA එකේ බඩු ගන්නකොට ඔයගලන්ට boxes පිටින් එවන්නේ ඔයගොල්ලෝ assemble කරගන්න ඕනේ ගෙවල් වල. අනිත් එක සමහර දේවල් මෙතන ස්ටෝර් එකේ තියෙන බඩු මෙතන ස්ටොක් එකේ නැති වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයගලන්ට එතන ඉන්න වැඩ කරන අයට කියලා ස්ටාෆ් එකේ අයට කියලා ඔයගලන්ට ඕඩර් කරන්න පුළුවන් වෙන ස්ටෝර් එකකින්. ඉතින් දැන් මම මේ ගන්න හදන්නේ මේ ෆුට් රෙස්ට් එක. ඒක $29ක් වෙනවා. මම මේකෙන් දෙකක් ගන්න කියලා හදන්නේ. ඉතින් පොඩ්ඩක් වාඩි වෙලත් බැලුවා. දැන් මේ මේසෙට පොඩ්ඩක් මට හිත ගියා. හැබැයි අපිට මේ පාට හරියන්නේ අපිට කළු පාට තමයි අපි හොයන්නේ. මෙතන කළු එකක් නැහැ කියලා තමයි කිව්වේ. ඉතින් බලන්න ඕනේ තව මේ විදිය වෙන පාටක් හරි එහෙම නැත්නම් මේකම හරි තෝරන්න ඕනි. ඉතින් අපිට
අවශ්‍යතාවය හැටියට හොයලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීදුරු දාපු කැබිනට් තියෙනවා ඔයගලන්ට ඔෆිස් රූම්ස් වලට තියන්න. දැන් මට එහෙම වීදුරු කැබිනට් එකක් අවශ්‍ය නැහැ. ඉතින් මේ අපිට අත්‍යවශ්‍යම දේවල් ටික තමයි අරගෙන යන්නේ. මොකද සමහර වෙලාවට දැන් මේවා අපිට වාහනේ දාගෙන යන්න බැරි වුණොත් ඒගොල්ලන් ඩිලිවරි වලට වෙනම charge කරලා ඩිලිවර් කරනවා. ඉතින් ගොඩක් විට අපිට ඩිලිවර් කරගන්න වෙයි. නාර ෆුඩ් රේස්ට් එක නම් ඉතින් අරන් යන්න පුළුවන් කාර් එකේ. අනිත් බඩු ගොඩක් තිබුණොත් ගෙනියන්න බෑ. මොකද එහෙම ගෙනියන්න අවශ්‍ය නැහැ. අපිට ගෙවලා මේ ඩිලිවරි එකට ගෙන්න ගන්න පුළුවන් ගෙදරට බඩු ටික. එහෙම නැත්නම් ඕගොල්ලෝ වාහනයක් කතා කරගෙන බඩු ගෙනියන්න පුළුවන්. මොකද අපේ කාර් බූට් එකේ ඒකේ දාන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් හස්බන්ඩ් කොහොමත් ගොඩාක් බඩු දාගෙන ගෙනියන්න කැමති නෑ. ඒ නිසා එක සැරේම බඩු ටික මේ ඩිලිවර් කරගන්න කියලා තමයි අපි හිතුවේ. ඉතින් දැන් අපිට අවශ්‍ය ඔක්කොම ටික මෙතන තිබුණොත් මෙතනින්ම ගන්නවා. එහෙම නැත්නම් වෙන ස්ටෝර් එකකින් තමයි ගන්න වෙන්නේ. අනිත් එක තමයි ඔයගොල්ලෝ බඩු ගන්න යනකොට ඔයගොල්ලෝ බඩුව තියන්න හදන තැනේ උස පළල දිග ඒ වගේ දේවල් මෙෂර්මන්ට්ස් බලාගෙන යන්න. නැත්නම් ඔයගොල්ලන්ගේ ගන්න බඩුව දිග වැඩි වෙන්න උස වැඩි වෙන්න ඒ වගේ පළල වැඩි වෙන්න එහෙම දේවල් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒවත් මතක තියාගන්න. ඔයගොල්ලෝ මේ වගේ shopping යනකොට furniture shopping යනකොට මෙෂර්මන්ට්ස් එහෙම අරගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් මේ ලස්සන ඉතින් chest of drawers මෙන්න මේ වගේ තියෙනවා. ඉතින් ඔයගලන්ට කැමති දෙයක් තෝරලා ගන්න පුළුවන්. ඊළඟට අපි බැලුවේ අපේ walk-in wardrobe එකට අවශ්‍ය බඩු වගයක්. දැන් මේ තියෙන්නේ ඒ section එක මම ඔයගලන්ට පෙන්නන්නේ. දැන් මේ විදිහට ඔයගලන්ට පුළුවන් කියන්නේ ගෑනු කෙනෙක්ට අවශ්‍ය වෙන විදිහට ඒ වගේම පිරිමි අයට අවශ්‍ය වෙන විදිහට මෙහෙම බඩු ගන්න පුළුවන් ඔයගලන්ට ඔයගලන්ගේ wardrobes වලට. දැන් අපේ තියෙන්නේ walk-in wardrobe එකේ එහෙම cupboards නැහැ. ඇඳුම් එල්ලන්න තමයි හරි ගස්සලා තියෙන්නේ. ඒ වගේම rack එකක් තියෙනවා. නමුත් අපිට චුට්ටක් ඉඩ මදි ඇඳුම් දාන්න. ඉතින් ඒ නිසා අපි දෙන්නගේම ඇඳුම් තියෙනවනේ හස්බන්ඩ්ගේ මගේ. ඉතින් ඒ වගේම අපිට සීසන්ස් වලටනේ ඇඳුම් හදන්න වෙන්නේ. ඉතින් ඒ නිසා අපි මෙන්න මේ වගේ cupboards ඒ කියන්නේ chest of drawers ගන්න කියලා හදන්නේ. ඉතින් කීපයක් බැලුවා. දැන් අපිට අවශ්‍ය පාට තමයි සුදු පාට. ඉතින් මෙන්න මේ වගේ කොට එකක්. එච්චර උස නැති එකක්. මොකද අපේ තව රැක් එකක් තියෙනින්ද උඩ ගහලා ඇඳුම් එල්ලන තැනට උඩින් අපිට ගොඩාක් උස එකක් තියන්න බෑ. ඉතින් ඒ වගේම අපිට හරියන්නේ සුදු පාට. ඉතින් ඒ නිසා අපි මේ ඇඳුම් එල්ලන එකට යටින් පහලින් මෙන්න මේ විදිහට drawers set එකක් තියන්න කියලා තමයි හදන්නේ. අපි දෙන්නට set එක sets දෙකක් දෙපැත්තට. ඉතින් අපි බලන්නේ අපිට හරියන size එක ඒ වගේම පාට මොන වගේද කියලා හොයන්නේ. දැන් මේ අපි ටිකක් ඇවිද. ඉතින් එක එක sizes වලින් ඒ වගේම පාටින් තියෙනවා මෙන්න මේ විදිහට වීදුරු දාපුවක් තියෙනවා. එහෙම නැත්නම් තනිකර ලාච්චු වගේ දාපු ඒවත් තියෙනවා. ඉතින් අපි පොඩ්ඩක් බලමු මොන වගේ දේවල්ද අපිට තෝරගන්න පුළුවන් කියලා. ඒ වගේම මට කියන්න ඕනේ ඔයගලන්ට අපි කෙනෙක්ට කිව්වා අපිට ගෙනල්ලා බඩු ගෙනල්ලා ගහලා දෙන්න කියලා මේ වගේ cupboards වගේ. එතකොට ඩොලර්ස් 3000ක් ඉල්ලුවා අපිට ඒව ගහලා දෙන්න. ඉතින් අපි ඒ නිසා තමයි හිතුවේ අපි මෙහෙම ගන්නවා කියලා. දැන් මේක 399යි. දැන් අපිට මේ වගේ දෙකක් ගන්න වෙනවා. මට එකයි හස්බන්ඩ් එකයි. ඉතින් උස එකක් නැතුව අර වගේ කොට එකක් තමයි බලන්නේ. ඉතින් බලන්න දැන් අපිට කොච්චර සල්ලියක් ඉතුරු වෙනවද මේ විදිහට අපි ගත්තාම. දැන් අපිට ඕන විදිහට හදන්න ගියා නම් අපිට ලොකුවට දෙයක් කරන්න ඕනුන්නේ අර වගේ කබඩ්ස් ගහන්න තමයි ඕනුනේ. නමුත් ලොකු ගාණක් කිල්ලුවා. ඉතින් ඒ නිසා තමයි මමයි හස්බන්ඩුයි තීරණය කළේ අපි IKEA එකෙන් බලලා මොන හරි ගම්මු කියලා. ඉතින් පොඩ්ඩක් වටේ ගිහිල්ලා බලමු. ඉතින් ඒ වගේ ඕගලන්ට පුළුවන් ඕගලන්ට අවශ්‍ය දේවල් මේ විදිහට තෝරලා ගන්න. අර වගේ සල්ලි ඉතින් එහෙම ලොකුවට වියදම් කරන්නේ නැතුව ගන්නවා නම් තමන්ගේ බජට් එකේ හැටියට බඩු ගන්න පුළුවන්.
ඉතින් ඒ නිසා තමයි අපි හිතුවේ අපි ඕන විදිහට මෙතනින් බඩු ටික ගන්නවා අපිට අවශ්‍ය විදිහට. එහෙම කෙනෙක්ට කියලා අපි කබඩ්ස් ගස්සවන්නේ නැහැ කියලා. ඉතින් ඒ වගේම මේ බඩු ඔක්කොම මං ඉස්සෙල්ලා කිව්වා වගේ පෙට්ටිවල තමයි ඒගොල්ලෝ එවන්නේ ගෙදෙට්ට. අපි ඔක්කොම ඇසෙම්බල් කරගන්න ඕනේ. ඉතින් අපි ගත්ත බඩු මොනවද ඒ වගේම කොහොමද හදාගත්තේ කියලා ඉවරලා මම ඔෆිස් රූම් ටුවර් එකකුයි අපේ වෝකින් වෝඩ්‍රෝබ් එකේ ටුවර් එකකුයි ගේන්නම් හැම එකක්ම පිළිවෙල වුණාට පස්සේ. එතකොට ඔයගලන්ට හිතා ගන්න පුළුවන් අපි මෙතනින් මොනවද ගත්තේ කියලා ඉවරලා. ඔස්ට්‍රේලියාවේ ගොඩක් වෙලාවට මේ වඩු බාස්ලා ඒ කියන්නේ කාපෙන්ටර්ස්ලා ලව්වා දේවල් කරගන්නකොට සෑහෙන ගණන්. ඒගොල්ලෝ ගොඩක් ගන්නවා ඒ දේවල් හදලා කරලා දෙන්න. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වගේ ඇවිල්ලා පොඩ්ඩක් shop around කරලා බලලා ඔයගලන්ට අවශ්‍ය දේවල් හොයලා බලලා ගන්න පුළුවන්. ඉතින් දැන් IKEA වගේ තියෙන රටවල් වල ඉන්න අය ඉන්නවා මේ මගේ වීඩියෝස් බලන අයට මම කියන්නේ ඔයගොල්ලෝ එකපාරට ඉතින් එහෙම ඕඩර්ස් දීලා හදවන්න යන්න එපා. මේ එහෙම ඇවිල්ලා බලන්න ඉස්සෙල්ලා. බලලා ඔයගලන්ට හිතෙනවා නම් මේ වගේ දෙයක් ඔයගලන්ට අරගෙන ඇසෙම්බල් කරගන්න පුළුවන් කියලා ඔයගලන්ට මේ සෑහෙන සල්ලි ඉතුරු කරගන්න පුළුවන්. දැන් අපිට 3000ක් කිල්ලුවා ඒ කබඩ්ස් ගහලා ඒවා හදලා දෙන්න. නමුත් මගේ හස්බන්ඩ් මෙතනින් සේරම අරගෙන අපි දෙන්න කතා වෙලා අපි අපේ වෝකින් වෝඩ්‍රෝබ් එක එයා තමයි සේරම ෆික්ස් කරලා සේරම කරගත්තේ අපිට බඩු ඩිලිවර් කරාට පස්සේ. ඉතින් මම මේ වීඩියෝ එකත් ඔයගලන්ට අරගෙන එන්න. එතකොට ඔයගලන්ට තේරෙයි අපි දේවල් තනියෙන් කරනකොට අපිට සල්ලි ඉතුරු කරගන්න පුළුවන්. නිකන් අපිට එහෙම කාටවත් දීලා එහෙම හදවන්න අවශ්‍ය නැහැ. මේ වගේ බඩු ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයගලන්ගේ කැමැත්ත. ඉතින් අද වීඩියෝ එක බැලුවටත් බොහොම ස්තුතියි.